සුබ දවසක් වේවා. ඒපෝ බෙස්ට් ව්‍යාපාරික නාලිකාව සමග සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුපුරුදු පරිදි අදත් ඔයාලට අපි විශේෂිත වූ ව්‍යාපාරික අවස්ථාවක් ඉදිරිපත් කරනවා. මෙම ව්‍යාපාරය කරන ආකාරය දුරකථන අංක සහිතව ඉදිරිපත් කරන හින්දා වීඩියෝ අවසන් වෙනකම් බැලුලා ඔයාලට මේකේ දුරකථන අංක ගන්නත් පුළුවන්. මොකද්ද මේ ආයතනය? දුම්බර හෝල්ඩින්ස් ආයතනය සමග සම්බන්ධ වෙලා හැමෝටම ස්වයං රැකියාවක් ලෙස කරවල විකිණීම කරන්න පුළුවන්. මේ ආයතනයේ තියෙන්නේ ඉතාමත් උසස් තත්ත්වයේ කරවල. ඔයාලට වෙළඳ පොලේ තියෙන සියලුම වියලි කරවල වර්ග මෙම ආයතනයෙන් ගන්න පුළුවන් ඉතා අඩු මිලකට. සියලුම කරවල වර්ග මේ ආයතනයේ තියෙනවා. මෙම කරවල තොග මිලට ඔයාලා ගන්න හින්දා ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් නොමිලේ ඩිලිවරි කරලා. ඉතින් මහන්සි වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ ග්‍රෑම් 100, 200, 250, 500 වගේ පොඩි පැකට් කරලා ළඟ තියෙන කඩවලට දාලා ව්‍යාපාරේ පටන් ගන්න. ඔයාලට තව කරන්න පුළුවන් ගෙදරටම ගෙනත් දෙන හින්දා ගෙදර ඉඳගෙනත් මේක කරන්න පුළුවන්. අහල පහල කට්ටියට කිව්වම ඒගොල්ලෝ ඇවිල්ලා ගන්නවා. අඩු මුදලට දෙන හින්දා මේ ව්‍යාපාරය කරගෙන යන්න පහසුයි. මේ කරවල ව්‍යාපාරය ඔයාලා හිතනවට වැඩිය ඉතාමත් ලොකු ලාභයක් ගන්න පුළුවන්. කිසිම බයක් සකක් නැතුව ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඔයාලා යටින් කමෙන්ට් එකක් දාන්න අපිට බැයිද කියලා අපි අනිවාර්යයෙන්ම මේකෙන් ගන්න පුළුවන්. ඔයාලා මෙම දුම්බර හෝල්ඩින්ස් ආයතනයේ ලිපිනයයි දුරකථන අංක ලියා ගන්න. කොලයක් පෑනක් කරන් ලියා ගන්න. ලිපිනය තමයි නම්බර 122න් 3 සාම්පූර් පාර මුත්තූර්. නම්බර 122න් 3 සාම්පූර් පාර මුත්තූර්. දුරකථන අංක ලියා ගන්න 070 767 4767 070 767 4767 මතකයේ තියෙන නම්බර් එකක්. තව WhatsApp නම්බර් එකක් තියෙනවා. ඒක ලියා ගන්න. ඒ WhatsApp නම්බරයට WhatsApp මැසේජ් එකක් දැම්මම ඔයාලට සියලු තොරතුරු WhatsApp කරනවා. 074 154 84 18 074 154 84 18 තමයි WhatsApp නම්බර් එක. හොඳයි එහෙමනම් මේ ව්‍යාපාරික අදහස ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉදිරියේදීත් මෙවැනි වටිනා ව්‍යාපාරික වීඩියෝකින් අපි ඔයාලව හමු වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.